ආයුබෝවන්, ඔබ අද මේ එක් වී සිටින්නේ ගේම් ටෝක් වැඩසටහනත් සමගයි. අද විශේෂ ආරාධිත අමුත්තෙක් ඉන්නවා. ඒ තමයි මහිම සඳමාල්. ඔහු කැමති වීඩියෝ ගේම්ස් පිළිබඳ සාකච්ඡා කිරීමට මං ඔහුට ආරාධනා කරනවා. අපි පොඩ්ඩක් ප්‍රේක්ෂකයින්ට කියමු ඔබේ ගේම්ස් පිළිබඳ ඔබ තියෙන දැනුම කොහොමද? ඔබ කැමතිම ගේම්ස් මොනවද? මම කැමතිම ගේම්ස් තුනම කිව්වොත්, මගේ ආසම තුන කිව්වොත්, Elden Ring, Hollow Knight and Hollow Knight Silksong. අපි මුලින්ම ඔබ සඳහන් කරපු Elden Ring game එක පිළිබඳ පොඩ්ඩක් ප්‍රේක්ෂකයින් දැනුවත් කරමු. Elden Ring කියන්නේ third person RPG game එකක්. From Software කියන කම්පැනි එකෙන් හදන්නේ. ඒක අර ගොඩක් අය කැමති ලොකුම හේතුව තමයි ඕකේ තියෙන ඩිෆිකල්ටි එක. සාමාන්‍යයෙන් ඕකේ දිනනට වඩා තියෙන මැරෙන්න. බොස් ෆයිට් සාමාන්‍යයෙන් ඕකේ තියෙනවා 250කට විතර බොස් ෆයිට් තියෙනවා. How? How did they think that was okay to even put it in the game? සාමාන්‍යයෙන් කියන්නේ මේන් ස්ටෝරි බොස් ෆයිට් තියෙන්නේ මම දන්න තරමට 30ක් වගේ. ඔප්ෂනල් බොස්ලා ඉන්නවා 180ක් විතර. කියන්නේ ඒක අර ප්ලේයර් කෙනෙක්ට චැලෙන්ජින් එක්ස්පීරියන්ස් එකක් තමයි Elden Ring play කරනවා කියන එක. What? හොඳයි. අපි පොඩ්ඩක් ඒකේ ස්ටෝරි එක සම්බන්ධයෙන් කතා කරොත්. ස්ටෝරි එක ගැන කතා කරොත්, ඒකේ තියෙන්නේ ගෝල්ඩන් ඕඩර් කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඕක ලොකු කතාවක් ඔතන තියෙන්නේ. ඒක සම්පූර්ණයෙන් විස්තර කරන්න මට ඔතන වෙලා මදි. එතන තියෙනවා ගෝල්ඩන් ඕඩර් කියලා එකක්. අපිට තියෙන්නේ ගෝල්ඩන් ඕඩර් එක රීස්ටෝර් කරන්න. තව එන්ඩින් තියෙනවා. ඒ කියන්නේ එක්ක අපිට පුළුවන් ඒක සම්පූර්ණයෙන්ම නැති කරලා දාන්න. නැත්නම් අපිට පුළුවන් වෙනම අලුතෙන් ඔය ලෝකේ විනාශ කරලා අලුත් ලෝකයක් පටන් ගන්න. ඒ වගේ කතාවක් තමයි තියෙන්නේ. Okay. ඔබ සඳහන් කරා ඔබලා බොස්ලා කීප දෙනෙක් සිටිනවා. ඔබ කැමතිම බොස්ලා ෆයිට් කවුද? මගේ ආසම බොස්ලා තුන් දෙනෙක් කියන්න. පළවෙනි එක මාජිට්. අපිට හම් වෙන පළවෙනිම මේන් බොස් ෆයිට් එක. ඒක ගොඩක් අය ලේසි කියලා තමයි කියන්නේ. ඒත් අර පළවෙනියටම ඔය ගේම් එක ප්ලේ කරන කෙනෙක්ට ඕක ලොකු චැලෙන්ජ් එකක්. ඊට පස්සේ ඉන්නවා මලේනියා. මං ප්ලේ කරපු බොස්ලා අතරින් අමාරුම බොස් මට නම්. මම මැරිලා ඇති තුන්සිය පාරකට වඩා එයාට. ඒක අර ගොඩක් අය කියනවා අන්ෆෙයාර් ෆයිට් එකක් කියලා. ඒත් ඉතින් ඒක ඇත්තටම ෆන් ප්ලේ කරන්න. That was a f***ing lie. ඔබ සඳහන් කරපු අනිත් ගේම් එක තමයි සිල්ක් සෝං. අපි පොඩ්ඩක් ඒ සම්බන්ධයෙන් පොඩ්ඩක් ප්‍රේක්ෂකයින්ට දැනුවත් කරමු. සිල්ක් සෝං කියන්නේ ඊට කලින් කතා කරන්න ඕනේ හොලෝ නයිට් ගැන. හොලෝ නයිට් එකට ආපු දෙවෙනි ගේම් එක තමයි සිල්ක් සෝං කියන්නේ. හොඳයි.